කට්ටියනේ සුබදවසක් කියලා පිළිගන්නවා පහින්දු YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ මම ඔයගොල්ලෝ කතා කරන්නේ උග කාලයක ඉඳන් මම මේක ඇත්තටම කතා කරන්න මට ටයිම් එකක් තිබුණේ නැහැ. මගේ තිබු වැඩත් එක්ක. ඉතින් තියෙන වැඩ මැනේජ් කරගෙන ඉතින් මට හිතුණා මේක ගැන පොඩි වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. ඉතින් ගොඩක් අය අහලා දන්නේ නැතුව ඇති. CPU dellding කියන්නේ මොකක්ද කියලා. ඉතින් ටික අමුතු වචනයක්. ඉතින් CPU dellding එකත් එක්ක කොට තව එකක් මට කරන්න කන්ටෙන්ට් එකක් තියෙනවා coil wind කියන වීඩියෝ එක. ඉතින් ඒකට කලින් තමයි මම CPU dellding වීඩියෝ දාන්නේ. ඉතින් අද මම වීඩියෝ කතා කරන්නේ CPU එක මොකක්ද dellding කියන්නේ. මේක සාමාන්‍යයෙන් මොකටද වෙන්නේ? ඉතින් අපි කතාව මොකද්ද වෙන්නේ කියලා මේකෙන් කරන්න කියලා. CPU එක dellding කරනවා කියන්නේ ඔයාලා දන්නවා ඇති. අපේ ඩෙස්ක්ටොප් ප්‍රොසෙසර් ගත්තොත් තියෙන උදාහරණයක් විදිහට මේ වගේ සාමාන්‍ය PC එකක් ඇතුළේ නැත්නම් වර්ක් ස්ටේෂන් එකක තියෙන ප්‍රොසෙසර් එක අපිට වෙනම රීප්ලේස් කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේක ගලවන්න පුළුවන් විදිහ තමයි තියෙන්නේ. හැබැයි අපි ලැප්ටොප් එක ගත්තොත් මොබයිල් ෆෝන් එකෙන් ගත්තොත් ඒක එතනින් එහාට සාර්පසින් වෙනස්. උඩ ලැප්ටොප් එකක් ගත්තොත් එහෙම උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම i3 10 gen ප්‍රොසෙසර් එකක් ගත්තොත් එහෙම i3 10 gen එක ඩෙස්ක්ටොප් එකට නේ ගලවන්න පුළුවන් ලැප්ටොප් එකට නේ ගලවන්න බෑ. ඒ නිසා හදලා ඉවන්නේ ලැප් එක ඒ විදිහට වෙනවා ඩෙස්ක්ටොප් එකේ Ryzen එකත් එහෙමයි. ඉතින් මේ ඩෙස්ක්ටොප් ප්‍රොසෙසර් එකක් ගත්තම ඉන්න මම ඔයාලට ඒක කෑල්ල අරන් ඉහළ පෙන්නන්න. A few moments later මම ඔයාලට ගෙනාවා මේක පෙන්නන්න try. මේ තියෙන මගේ තියෙන ඩෙස්ක්ටොප් ප්‍රොසෙසර් එක. ඉතින් මේ වගේ ප්‍රොසෙසර් එක වල පිළ තිබෙත් තහඩුවක් තියෙනවා. මේ තහඩුව ඔයාලා දැක්කද ලැප්ටොප් එක ප්‍රොසෙසර් එක මෙහෙම තහඩුවක් එනවා. නෑ ලැප්ටොප් එක ප්‍රොසෙසර් එකේ තහඩුවක් එන්නේ. නිකම්ම heat sink එකේ pipe එක set වෙලා heat sink pipe එක කරවලා ලැප් එකේ exhaust fan එකට set වෙනවා. ඉතින් desktop ප්‍රොසෙසර් එකේ වැඩි හාත්පසින් වෙනවා. මේ chip එක උඩින් තමයි මේ තහඩුව තියෙන්නේ. මේ තහඩුව යට තමයි වගේ ලැප් desktop එකේ ප්‍රොසෙසර් එක තියෙන්නේ. ඉතින් මේ තහඩුවට යට තවත් එනවා thermal paste එකක්. ඉතින් ඔයාලා කල්පනා මොකක්ද එතකොට දැන් අපි උඩින් thermal paste ඔව් දානවා. ඉතින් ඔයාලා දන්නේ දෙයක් තමයි සාමාන්‍ය ලැප්ටොප් එකක desktop ප්‍රොසෙසර් එක thermals ඔයාලා දන්නේ නැතුව දෙකක් එනවා. එකක් අපි එළියෙන් අපි පිටින් ආලේප කරන සහ අනිත් එක මැනුෆැක්චරින් කම්පැනි AMD වෙන්න පුළුවන් Intel වෙන්න පුළුවන් යාලා ප්‍රොසෙසර් ඇතුලේ දාලා එවන එකක්. ඒක සාමාන්‍යයෙන් ගොඩක් මිල අධිකයි. ඒ වගේම තමයි ඒකේ කල්පවල ගොඩක්ම වැඩි සාමාන්‍ය අවුරුදු 15ක් වගේ අවුරුදු 15ක් වෙන්න පුළුවන්. සාමාන්‍ය ගණන් කරන්න පුළුවන්. එහෙම කියන ප්‍රධාන හේතුව තමයි තාමත් පරණ කෝඩුඩු ප්‍රොසෙසර් ටෙම්ප් එක සාමාන්‍ය 40 50 තියෙන ගේම් ගහන්න පුළුවන් අවස්ථා තියෙනවා. ඉතින් ඔහොම යද්දී සමහරක් තැන්වල වල දන්නවා ඇති අපි මේ ප්‍රොසෙසර් එක ඇතුලේ තියෙන තර්මල් එක සවුත් වුණාම ඔයාලා දන්නවා ඇති ගොඩාක් වෙලාවට අපේ ලැප්ටොප් ඩෙස්ක්ටොප් වල කොච්චර කූලර් දැම්ම. උදාහරණයක් ඔයාලා ලික්විඩ් එකක් දැම්ම වෙන්න පුළුවන්. කස්ටම් ලූප් කූලර් එකක් දැම්ම වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එයා කූලර් එකක් දැම්ම වෙන්න පුළුවන්. සාමාන්‍ය වෙලාවට කරන්නේ ඔය පරණ i7 3rd gen K series processor i7 6th gen processor K series ඒ වගේ processor සමහර නැත්නම් i5 4th gen සමහර processors එහෙම තියෙනවා. කොච්චර අපි thermal paste replace කරලා කොච්චර cooling solution දුන්නත් මේ processor එකේ temperature එක මාරම විදිහට heat වෙනවා. ඒ කියන්නේ පට්ටම heating එක යනවා celsius 83 85 90 ගණන් වලට යනවා. කොච්චර අපි බාහිරින් හොඳ thermal එකක් දාලා කොච්චර දේවල් කරා. ඒකට ප්‍රධාන හේතුව තමයි ඇතුලේ තියෙන thermal මේ ප්‍රොසෙසර් එකේ ඇතුලේ තියෙන මේ අපි කතා කරන thermal එක සවුත් වුණා. මේ ඇතුලේ තියෙන thermal එක සවුත් වුණාම එන ලොකුම කේස් එක තමයි මේ cooling solution එක හරියට සිද්ධ වෙන්නේ. ඉතින් ඒක තමයි මේ dellding process එකේදී වෙන්නේ. dellding කරේදී වෙන්නේ ඔයාලා ප්‍රොසෙසර් එකේ මෙන්න මේ තියෙන තහඩුව remove කරලා මේක ඇතුළට original Intel වෙන්න පුළුවන් AMD company වුණා recommended කරන ටිකක් ගණන් prying වගේ හොඳ powerful thermal paste තියෙනවා. සාමාන්‍ය මිල අධිකයි කියන්නේ ඒ thermal paste එක සාමාන්‍ය මාකට් එකේ රුපියල් 6000 7000 වගේ අවස්ථා 6000 7000 වගේ වෙන්නේ. අඩු සාමාන්‍ය පාවිච්චි කරන පුළුවන් normal එක. ඉතින් ඒ හරියට රුපියල් 15000 20000 30000 වගේ ගණන් වල thermal තියෙනවා. ආටික් brand එකකින් හදන ඒවා dellding වලට හදලා කියන්නේ ඒවටම කියලා හදන brands වල තියෙන පට්ට ගණන්. ඉතින් ඒ දේවල් සාමාන්‍ය අනිච්චර ගණක් වෙන්නේ නැහැ. ඒ වගේ ගණක් වෙනවා. ඉතින් ඕක අරගෙන මේකේ thermal එක දාලා ඊට පස්සේ මේක තිබ්බා වගේම සීල් එක ගහලා ඒකට දාගම් එක කාලා මොකද තමයි ඔයාලට මේක හම්බෙන්නේ dellding process එකේදී. ඉතින් ඔයාලට මේ dellding කියන එක
තෙරුම අමාරුන තවත් හොඳ ඔප්ෂන් එක බාන ලැප්ටොප් එක ග්‍රීම් ගහද්දි කූලින් පෑඩ් එකක් තිබ්බත් ගොඩක් කලාට ටෙම්ප් එක ලොකු ගානකින් අඩු වෙන්නේ සාමාන්‍ය ටෙම්ප් කූලින් පෑඩ් එකක් තිබ්බ ලැප්ටොප් එක ටෙම්ප් එක අඩු වෙන සාමාන්‍ය සෙල්සියස් එක 65කට 70කට වගේ තමයි සාමාන්‍ය ගොඩක් අඩු වෙන්නේ ඒත් වල ඩෙස්ක්ටොප් එක සාමාන්‍ය එයා කූලර් ස්ටොක් කූලර් එක තිබිලා ගොඩක් කලාට ටෙම්ප් එක 65 70ට අඩුවෙන් තියෙන ගේම් ගහන්න පුළුවන් අවස්ථා නැතුවම නෙමෙයි ගොඩක් අඩු කොහෙද සාමාන්‍ය i5 4 gen i5 6 gen එක වගේ ගැන ගත්තොත් එහෙනම් ගොඩක් අඩුවෙන් ස්ටොක් කූලර් එකෙන් වැඩේ කරගන්න පුළුවන් ගන්න එච්චර ලොකු ටෙම්ප් එකක් නැතුව ඉතින් ඒකට ප්‍රධාන තමයි මේ යකඩ ග්ලාස් එක කියලා ඉතින් ඔයාලට තේරෙන්නේ ඒකට යට තමයි ඔයාලා මම අර කලින් කෝ ඩෙල්ඩින් ප්‍රෙස් එකේ තියෙන ගම් එක ගන්න. ඒක තියෙන විශේෂිතම ඌ ආලේපනය කරන තර්මල් එක ඒකට ඇප්ලයි කරන්නේ. ඊට පස්සේ ඩෙල්ඩින් කරන්න උපාංග. ඉතින් ඩෙල්ඩින් කරන්න දින එකට වෙනම පොඩි උපාංග කීපයක් ගාන නම් ලොකු ගානක් නෙමෙයි. හැබැයි ඔයාලා දාන්න මතක තියාගන්න ඩෙල්ඩින් ප්‍රොසෙස් එක කරන්න සාමාන්‍ය හොඳ පළපුරුදු ටෙක්නීෂියන් කෙනෙක් ඕනේ. ඉතින් අපිට ඕන විදිහට ඩෙල්ඩින් ප්‍රෙස් කරන්න යන්න එහෙම කරොත් මේ පොලිසිය වැඩ හරියට කරගන්නත් බෑ. ඒ වැඩේ කරගන්න වෙන්නේ නැහැ. ඉතින් අර ගොඩක් කට්ටියට මම දාලා තිබ්බ රිසිපි කාඩ් එක රිපෙයාරින් කරන වීඩියෝ එක මම ඊට වග ගන්න කලින් ගොඩක් කට්ටිය ඉතින් කියලා තිබ්බා ඇත්තටම එහෙම රිපෙයාරින් කරන එක නෙවෙයි සර්විස් කරන්න කියලා ගොඩක් කට්ටිය වරද්දගෙන තිබ්බා. ඉතින් ඒක ගැන මම ආයි එක්ස්ප්ලেইন කරන වීඩියෝ එකක් දාන්න ඇයි අපි කොහෙන්ද වරදින්නේ මේ දේවල් ගැන එහෙම. ඉතින් මම මේ වීඩියෝ කරේ ගොඩක් කට්ටියට මේක ගැන ගොඩක් කට්ටිය සමහරකට දන්නේ නැතිව ඇති. ඉතින් ඔය ඩෙල්ඩින් ප්‍රොසෙස් එකට මට මුල් වෙන ගොඩක් ප්‍රශ්නය තමයි මෑතකදී මට iPhone 4 gen PC එකක මේ channel එක බලන viewer කෙනෙක්ගේම PC එක මේකේ ප්‍රශ්නයක්. ඉතින් මම මේක පොඩ්ඩක් හොයලා බලනකොට ඇත්තටම ඒක තියෙන යකි ගැටලුවක්. ඒ කියන්නේ processor එක deldding කරන්න සිද්ධ වෙලා තියෙන්නේ. එයාට coolers දැම්ම ගොඩාක් දැම්ම coolers ගොඩාක් දැම්ම එයා cooler එකේ ඉඳන් liquid එකට update කරා thermal paste හොඳ මේව දැම්ම. හැබැයි ප්‍රශ්නේ තිබිලා තියෙන්නේ deldding කරලා පස්සේ ඒක solution එක හරි ගියා. ඉතින් මට කියලා දෙන්න ඕනේ මේ deldding කියන්නේ මොකක්ද මේකක් වෙන්නේ මොන වගේද. ඉතින් ඒ වගේම තමයි අර ප්‍රොසෙසේ කොච්චර මේ වගේ දෙයක් කරලා ටෙම්ප් එක යන එක හදාගන්න බැරි ඉතින් වාට දැන් ඩෙල්ඩින් කරලා සිද්ධ. ඉතින් ඩෙල්ඩින් කරන්න ඕනි ටෙක්නීෂියන් කෙනෙක් වගේ කෙනෙක් හොයාගන්න සාමාන්‍ය බොහොම අතලොස්සක් තමයි මේක කරන්න ගොඩක් අමාරු හින්දා ඔයාලට පුළුවන් සාමාන්‍ය ගොඩක් ඒවට සැටිස්ෆයි වෙච්ච රෙකමන්ඩඩ් කරන්න පුළුවන් ටෙක්නීෂියන්ලව Facebook Instagram වල ගොඩක් නෑ Facebook වගේ ඒවට ගියොත් එහෙම PC build SL වගේ groups ඒ වගේම PC සම්බන්ධ ගොඩක් groups වල මේ වගේ දේවල් කරන්න බොහොම අතලොස්සක්. කීප දෙනෙක් 5-10 වගේ බොහොම පොඩි ගාණක් ඉන්න එයාලව පොඩ්ඩක් කන්ටැක්ට් කරගන්න පුළුවන්. ඉතින් මට ඕනේ ඔයාලට ඔය ගැන කියලා දෙන්න. ඉතින් ගොඩක් කට්ටියගේ ප්‍රශ්නයක් මේක. කොච්චර දේවල් කරලා processor temp එක යනවා කියලා. ඉතින් processor එකේ temp එක බලපන් එක මේ deldding processor. ඉතින් deldding ගැන මම වීඩියෝ පොඩි බේසික් එක්ස්ප්ලেইন එකක් කරා. එන ඉතින් හැමෝම ඊළඟ වීඩියෝ එකේ තවලට සුබ දවසක්.